YouTube channel එකක් කරද්දි ගොඩක් දෙනෙක්ට අවබෝධයක් නැති දෙයක් තමයි ඔයාගේ YouTube channel එකේ මොන analytics type එක ගැනද නැත්නම් මොන analytics වර්ගය ගැනද ඔයා සැලකිලිමත් වෙන්න ඕන. ඉතින් අනිවාර්යෙන්ම මේ analytics වලින් අපිට හැකියාව තියෙනවා අපේ channel එකේ grow එක තීරණය කරන්න, grow එක වැඩි කරගන්න. අපේ channel එකේ grow එක අඩු වෙනවා නම් අපිට ඒක වේලාසනින් දැනගන්න පුළුවන්. ඒ සඳහා පිළියම් යොදන්න පුළුවන්. ඉතින් ඒක නිසා YouTube analytics කියන්නේ අනිවාර්යෙන්ම creator කෙනෙක් විශේෂයෙන්ම සැලකිලිමත් විය යුතු කාරණයක්. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා ඔයාලා content creator කෙනෙක් විදිහට විශේෂයෙන්ම සැලකිලිමත් විය යුතුම analytics types තුනක් ගැන. British Web Popular Awards 2023ට ඔන්න අපිවත් ජනප්‍රියතම YouTube අධ්‍යාපනික නාලිකා අංශයට නොමිනේට් වෙලා තියෙනවා. අපිව මේ සම්මානයට ඔසවා තැබීමට දැන් ඔයාලටත් පුළුවන්. ඒ සඳහා Mobitel දුරකථන ජාලයකින් නම් YE හිස්තනක් අංක 3 යොදා 2244ටත් Dialog දුරකථන ජාලයකින් නම් YE හිස්තනක් අංක 3 යොදා 5680ට ඔබගේ වටිනා SMS මනාපය අපිට ලබා දෙන්න. YouTube channel එකක් කරනවා නම් අනිවාර්යෙන්ම ප්‍රධාන වශයෙන්ම මම මේ කියන analytics types තුන ගැන ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන. පළවෙනි එක තමයි impression, දෙවෙනි එක තමයි click through rate. එහෙමත් නැත්නම් මේක YouTube එකේ අපිට බලා ගන්න පුළුවන් CTR කියලා. අවසාන එක තමයි average view duration නැත්නම් මේකට AVD කියලාත් කෙටියෙන් කියනවා. අද මම මේ කතා කරන analytics types තුන ඔයාලගේ channel එකේ බලා ගන්න. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ channel එකට අදාළව යන්න YouTube studio එකට. ඊට පස්සේ මේ section එකේ බලා ගන්න පුළුවන් analytics කියලා මේක select කරන්න. select කරාට පස්සේ එන්න content වලට. ඊට පස්සේ මෙතන වීඩියෝ කියන කැටගරි එකේ ඔයාට මෙන්න මේ පහතින් බලා ගන්න පුළුවන් impression, ඒ වගේම impression click through rate, මේකම තමයි click through rate කියන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් average view duration කියන එක. හැබැයි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලගේ channel එකට අදාළ සම්පූර්ණ analytics ටික. ඔයාලට content එකක විතරක් analytics බලන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ එන්න මෙතන content වලට. ඊළඟට තෝරගන්න ඔයාට අවශ්‍ය content එක මොකක්ද කියලා. ඊට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් analytics icon එක තියෙනවා. ඒක click කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අපේ normal video එක මේ විදිහට click කරලා ඊට පස්සේ මෙතන ඔයාට බලා ගන්න පුළුවන් analytics කියන tab එක තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ එන්න මෙතන reach කියන tab එකට. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් impression, ඒ වගේම impression click through rate. හැබැයි මෙතන average view duration නැහැ. ඒකට ඔයාට සිද්ධ වෙනවා මේ විදිහට පහතට scroll කරන්න. scroll කරලා පස්සේ මෙන්න මේ section එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා මේ දැන් select කරලා තියෙන content එකට අදාළව average view duration එක තියෙනවා. අපි මුලින්ම කතා කරමු impression කියන්නේ මොකක්ද කියලා. impression කියන්නේ ඔයා content එකක් කරාට පස්සේ YouTube එකෙන් ඒක යම්කිසි audience එකකට පේන්න සලස්වනවානේ. example එකක් විදියට home page එකේ පෙන්නනවා. එහෙමත් නැත්නම් අපි video එකක් බලලා ඉවරනාට පස්සේ up next එකේ පෙන්නනවා. එහෙමත් නැත්නම් YouTube එකෙන් suggest කරන අවස්ථාවක් තියෙනවා. මෙතන පේන්න සලස්වනවා කියන්නේ video එක බලනව නෙමෙයි. example එකක් විදියට YouTube එකට ගියාට පස්සේ home page එක වල දැකලා තියෙනවානේ content ගොඩක් තියෙනවා. ඉතින් මේක නිකම් වෙන දෙයක් නෙමෙයි. YouTube එකෙන් තීරණය කරලා දාන දෙයක් තමයි මේ home page එකේ තියෙන්නේ. ඊට අමතරව අපි content එකක් බලලා ඉවරනාට පස්සේ up next කියලා content එකක් එන්නේ. අන්න ඒ වගේ තැන්වල එහෙමත් නැත්නම් අපි මොකක් හරි වීඩියෝ එකක් බලලා ඉවරනාට පස්සේ පහතින් suggest කරනවානේ. අන්න ඒ වගේ තැන්වල අපේ වීඩියෝ එක කොපමණ වාර ගාණක් පේන්න සලස්වනවද කියන එක තමයි මේ impression කියන්නේ. මේ impression කියන එක අපි ඉදිරියේදී කතා කරන analytics types දෙකත් එක්කම සම්බන්ධ වෙලා තමයි වැඩ කරන්නේ. ඉතින් ඒක නිසා අපි දෙවනි analytics type එක ගැන කතා කරමු. දෙවනි analytics type එක තමයි click through rate. එහෙමත් නැත්නම් මේක CTR කියලා හඳුන්වනවා. ඉතින් මම කලින් කතා කරන්නේ impression කියලා එකක් ගැන. මේ impression එක හරහා viewers ලට පේන්න සලස්වනවා අපේ content එක. ඉතින් මේ පේන්න සලස්වන වාර ගානෙන් කොච්චර viewers ල ප්‍රමාණයක් අපේ වීඩියෝ එක click කරාද කියන එක තමයි මේ click through rate කියන්නේ. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති impression කියන්නේ නිකන් පෙන්නනවා විතරයි, display කරනවා විතරයි. එතනින් කවුද අපේ වීඩියෝ එක click කරන්නේ අන්න ඒ amount එක තමයි click through rate කියන්නේ. example එකක් විදිහට ඔයාලට click through rate එක බලා ගන්න පුළුවන් වෙන්නේ percentage එකක් විදිහට. මම මෙහෙම උදාහරණයක් කිව්වොත් අපි හිතමු ඔයාගේ content එක YouTube එකෙන් decide කරනවා 10 දෙනෙක්ට appear කරන්න. ඒ කියන්නේ 10 දෙනෙක්ට පේන්න සලස්වන්න. ඒ 10 දෙනාගෙන් අපි හිතමු 6 දෙනෙක් ඔයාගේ content එක click කරලා open කරා කියලා. අන්න එතනදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා ඒ content එකට අදාළ click through rate එක 160ක් කියලා. තව මේක පොඩ්ඩක්
පැහැදිලි වෙන්න කිව්වොත් අපි හිතමු YouTube එකෙන් decide කරනවා අපේ content එක 100 දෙනෙක්ට පේන්න සලස්වන්න. ඒ 100න් අපි හිතමු 50 දෙනෙක් අපේ content එක බලන්න decide කරනවා click කරලා. එතකොට ඔයාගේ CTR එක බලා ගන්න පුළුවන් වෙන්නේ 100ට 50ක් විදිහට. මම මුලින්ම කතා කරපු impression කියන analytics එක අතිශයින්ම වැදගත්. හැබැයි ඒක විතරක් වැඩි වුණා කියලා වැඩක් නැහැ. ඒ impression rate එකෙන් වැඩි ප්‍රමාණයක් ඔයාගේ වීඩියෝ එක click කරලා බලන්නේ නැත්නම්. ඉතින් ඒක නිසා මතක තියාගන්න ඔයාගේ content එකට අදාළව click through rate එක වැඩි අගයක් ගන්නවා කියන්නේ ඔයාගේ content එක සාර්ථකයි කියන එක. ඔයාගේ content එක අඩු click through rate එකක් එනවා කියන්නේ බොහොම සුළු පිරිසක් තමයි ඔයාගේ content එකට කැමති වෙලා ක්ලික් කරලා ඒ වීඩියෝ එක ඕපන් කරලා තියෙන්නේ. CTR percentage එක වැඩි වෙන්න අනිවාර්යෙන්ම බලපාන ඔයාගේ title එක, ඔයාගේ thumbnail එක. මොකද අපි හිතමු viewer කෙනෙක් යම් කිසි topic එකකට අදාළව වීඩියෝ එකක් search කරනවා. ඉතින් එයා search කරපු keywords වලට ගොඩක් ලංව තියෙන title එකක් තමයි අනිවාර්යෙන්ම ඒ viewer ක්ලික් කරන්න පෙළඹෙන්නේ. ඒ වගේම තමයි ඔයාගේ thumbnail එක බොහොම attractive විදිහට බොහොම ලස්සනට create කරලා තියෙනවා නම් එතනදි chance එක වැඩි වෙනවා ඔයාගේ වීඩියෝ එක click කරලා බලන්න. මම දැන් ඔයාලට පුංචි tips ටිකක් දෙන්නම් කොහොමද CTR එක වැඩි කරගන්නේ කියලා. ඉතින් CTR එක වැඩි කරන්න අනිවාර්යෙන්ම ඔයාගේ title එක කලින් කිව්වත් වගේම හොඳ strong title එකක් දාන්න. ටිකක් ඔයා title එකක් දාද්දි කල්පනා කරන්න ඔයා කරපු content එක වෙන කෙනෙක් YouTube එකේ search කරොත් මොන විදිහටද එයා type කරන්නේ. අන්න ඒ විදිහේ research එකක් කරලා ඔයාගේ title එක දාන්න වග බලා ගන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් YouTube එකේ search කරන්න ඔයා දැන් කරලා තියෙන topic එකට අදාළ title එක. ඊට පස්සේ බලන්න ඒ creatorsලා කරලා තියෙන ඒ videos වලට use කරලා තියෙන keywords මොනවාද, titles මොනවාද කියලා. මම කියන්නේ ඒ title එකම ඔයාගේ content එකට දාන්න කියන එක නෙවෙයි. ඔයා කිහිප දෙනෙක්ගේ titles අධ්‍යයනය කරලා ඔයා decide කරන්න ඔයාට match වෙන සහ ඔයාගේ අනන්‍යතාවයත් රැකෙන title එක මොකක්ද කියලා. ඊළඟ tip එක තමයි ඔයා titles දාද්දි මතක තියාගන්න ටිකක් headline type එකේ titles දාන්න. මම example එකකට newspaper එකක් ගන්නම්. newspaper එකක අපි headline එකක් දැක්කම ටිකක් කුතුහලයක් ඇති වෙනවනේ. මෙතනින් මොකක්ද කියලා තියෙන්නේ. මේකේ full article එක කියවන්න ඕනේ කියලා අපිට හිතනවා. newspaper එකක magazine එකක මේ technique එක use කරනවා. ඉතින් ඒ technique එකම ඔයාගේ video titles වලට ඔයාට use කරන්න පුළුවන් නම් අනිවාර්යෙන්ම viewer කෙරෙහි කුතුහලයක් ඇති වෙනවා. මේ content එකේ මොනවද තියෙන්නේ, මට ඕන දේ තියෙනවද කියලා අනිවාර්යෙන්ම එයා click කරන්න පෙළඹෙනවා. ඉතින් ඒක නිසා පොඩ්ඩක් creative tricky titles දාන්න නිකන් සාම්ප්‍රදායිකව ඔහේ title එකක් දානවා වෙනුවට. ඒ වගේම මම කියවනේ title එක වගේම thumbnail එකත් අතිශය වැදගත් කියලා ඔයාගේ content එකේ click through rate එක වැඩි වෙන්න. ඉතින් අනිවාර්යෙන්ම මතක තියාගන්න thumbnail එකක් create කරද්දි බොහොම simple thumbnail එකක් create කරන්න. example එකක් විදිහට සමහර වෙලාවට මම දැකලා තියෙනවා ගොඩක් අය title එකේ තියෙන සම්පූර්ණ වචන set එකම thumbnail එකට අරන් යනවා. එහෙම කොයිම මොහොතකවත් කරන්න එපා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම try කරන්න thumbnail එකකට වචන 3-4ක් type කරන්න. ඒ වගේම images එකක් දෙකක් use කරන්න. ගොඩක් busy කරන්න එපා ඔයාගේ thumbnail එක. ඊට අමතරව ඔයාගේ thumbnail එකේ text එක background එකෙන් ගොඩක් separate වෙන විදිහට type කරන්න පුළුවන් නම් හොඳයි. මම මේ කියන්නේ colors ගැන. අපි හිතමු ඔයා background එක සුදු පාටින් දාලා text එකක් දානවා ටිකක් සුදු පාටට හුරු text එකක්. එතකොට අනිවාර්යෙන්ම background එකෙන් ඔයාගේ text එක කැපිලා පේන්නේ නැහැ. ඉතින් ඒක නිසා background එක use කරද්දී මතක තියාගන්න ඔයාගේ text එකට ලොකු attention එකක් යන විදිහට background එකක් use කරන්න. ඒ වගේම තමයි මම දැකලා තියෙනවා ලංකාවේ ගොඩ දෙනෙක් misleading කරනවා. ඒ කියන්නේ ඔයාගේ content එකේ තියෙන වෙන දෙයක්, නමුත් ඔයාගේ thumbnail එකේ තියෙන තවත් දෙයක්. ඒ වගේ දෙයක් අනිවාර්යෙන්ම use කරන්න එපා. ඔයා ඒ දාන මොහොතේ වීව කෙනෙක් ඔයාගේ content එක රැවටිලා click කරන්න ඉඩ තියෙනවා. හැබැයි එයා ඊට පස්සේ තේරුම් ගන්නවා මේ channel එකේ මේ content කරන කෙනා content එකේ තියෙන දේ නෙවෙයි thumbnail එකේ තියෙන්නේ කියලා. ඊට පස්සේ ඊළඟ videos වල ඉඳලා ඔයාගේ video එක එයා click කරලා බලන එකක් නැහැ. ඔයාගේ video එකේ තියෙන අන්තර්ගතයේ පොඩි highlight point එකක්ම ඔයාගේ thumbnail වල text එකකින් images වලින් audience එකට දෙන්න try කරන්න. මොකද ඔයාගේ audience එක රවට්ටනවා කියන්නේ ඒක දීර්ඝ කාලීනව ඔයාගේ channel එකට අනිවාර්යෙන්ම බලපාන දෙයක් වෙනවා. CTR එක වැඩි කරගන්න පුළුවන් ඊළඟ ටිප් එක තමයි ගොඩක් දෙනෙක් මගෙන් මේ සම්බන්ධවත් අහලා තියෙනවා. අපි හිතමු අපි content එකක් කරනවා. ටික දවසකින් අපිට හිතනවා මේකේ thumbnail එක එච්චර set නෑ මේක මාරු කරන්න ඕනේ කියලා. ගොඩක් දෙනෙක් හිතන්නේ මේ විදිහට thumbnail එක මාරු කරොත් අනිවාර්යෙන්ම ඔයාගේ content එකට බලපෑමක් වෙයි කියලා. දැනට තියෙන reach එකවත් නැති වෙයි කියලා හිතෙනවා. ඉතින් කිසිසේත්ම එහෙම වෙන්නේ නෑ. අපි හිතමු ඔයා දැන් දාලා තියෙන thumbnail එකට වඩා ඔයා අලුතෙන් දාන
දාන thumbnail එක ටිකක් පිළිවෙල ලස්සන simple creative thumbnail එකක් නම් අනිවාර්යෙන්ම ඔයාගේ thumbnail එක මාරු කරාට පස්සේ ඔයාගේ වීඩියෝ එක success කරගන්න ලොකු chance එකක් තියෙනවා. ඉතින් ඒක නිසා දැනටමත් ඔයා upload කරපු වීඩියෝ වල ප්‍රශ්න තියෙන thumbnail තියෙනවා නම් කැත thumbnail තියෙනවා නම් ඔන්න chance එක තියෙනවා දැන්ම ගිහිල්ලා නැවත redesign කරලා ඒ thumbnail replace කරන්න පුළුවන් ඔයාට අලුත් thumbnails වලින්. මේකිනුත් ඔයාට ඔයාගේ CTR count එක ලොකු වෙනසක් කරගන්න පුළුවන්. මම මේ වෙද්දි analytics type දෙකක් ගැන කතා කරා impression සහ CTR එක ගැන. ඊට පස්සේ මම අවසාන වශයෙන් කතා කරන සහ වැදගත්ම analytics එක තමයි AVD. එහෙමත් නැත්නම් average view duration. අපි හිතමු කෙනෙක් වීඩියෝ එකක් දැකලා අපේ වීඩියෝ එක ක්ලික් කරනවා. එතකොට ඒක CTR අගේ වැඩි වෙන්න බලපානවා. ඊට පස්සේ මේ වීඩියෝ එක කොච්චර වෙලා බලනවද කියන එක මත තමයි මේ average view duration එක හැදෙන්නේ. ඉතින් මේ average view duration එක ඔයාගේ හැම content එකටම අදාළ වෙනවා. ඉතින් average view duration එක වැඩි වෙනවා කියන්නේ අනිවාර්යෙන්ම YouTube එක තුල ඔයාට grow වෙන්න ඒක ලොකු හේතුවක් වෙනවා. එහෙම කියන්නේ ප්‍රධානම හේතුව තමයි සාමාන්‍යයෙන් ඔයාගේ වීඩියෝ එකක් viewer කෙනෙක් අපි හිතමු පළවෙනි තප්පර 30 සහ තප්පර 60 අතරේ බලනවා කියන්නේ ලොකු සම්භාවිතාවයක් තියෙනවා එයා දිගටම content එකත් එක්ක engage වෙලා ඉන්න. ඊට පස්සේ YouTube algorithm එක තේරුම් ගන්නවා මේ ආපු කෙනා වීඩියෝ එක click කරලා open කරලා ඒක තප්පර 30ටත් වඩා බලමින් යනවා. ඉතින් ඒක නිසා මේ content එක හොඳ content එකක් වෙන්න ඕන සහ මේ channel එක හොඳ channel එකක් වෙන්න ඕන. viewersලා කැමති channel එකක් වෙන්න ඕනි කියලා YouTube එක විසින් ඊට පස්සේ කරන දෙයක් තමයි තවත් අලුත් audience එකකට ඔයාගේ channel එක අරගෙන යන්න කටයුතු කරන එක. average view duration එක වැඩි කරගන්නත් පුංචි tricks ටිකක් දුන්නොත් අනිවාර්යයෙන්ම මතක තියාගන්න මම කලින් content වලත් මේක කතා කරලා තියෙනවා. ඔයා content එක පටන් ගන්න පළවෙනි තප්පර 30 පළවෙනි තප්පර 60 ඇතුළත try කරන්න ඔයාගේ වීඩියෝ එක බලන viewerව impress කරන්න. ඒ කියන්නේ වීඩියෝ එකේ තියෙන highlight point එකක් ඒ තප්පර 30 ඇතුළත කියන්න. මේ දේ කරොත් මේ දේ fix කරගන්න පුළුවන්. මේ දේ කරොත් ඔයාට මේ විදිහේ result එකක් ගන්න පුළුවන් වගේ impressive දෙයක් කියන්න try කරන්න. එතකොට අනිවාර්යෙන්ම ඔයාගේ ඒ viewer ඔයාගේ content එකත් එක්ක තව දුරටත් දිගටම engage වෙලා ඉන්න ඒක reason එකක් වෙනවා. මම කලින් videos වලත් කියලා තියෙනවා මේකට කියන්නේ video hook එකක් කියලා. hook එකක් කියන්නේ අපි හිතමු අපේ video එක skip කරලා next video එකට යන්න reason එකක් නැති කරන එක තමයි video hook එකක් කියන්නේ. ඒ කියන්නේ ඒ viewer මොකක්ද බලන්න ආවේ මොකක්ද බලාපොරොත්තුෙන් ආවේ ඒ දේ අනිවාර්යෙන්ම අපේ title එකේ thumbnail එකේ තිබ්බ විදියටම අපේ content එකේ තියෙනවා නම් ඒ viewer දිගටම අපේ වීඩියෝ එකත් එක්ක engage වෙලා ඉන්න ගොඩක් දුරට reason එකක් වෙනවා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති මේ average view duration කියන එක කොච්චර වැදගත්ද කියලා. මේ average view duration එක වැඩි වෙනවා කියන්නේ අපේ YouTube channel එකට අපේ content එකට original viewersලා original reach එකක් ගන්න ලොකු හේතුවක් වෙනවා. අද වීඩියෝ එක ගැන සාරාංශයක් කිව්වොත් මේ impression, click through rate සහ average view duration කියන analytics types තුනම එකතු වෙලා තමයි content එකක වැඩ කරන්නේ. ඉතින් impression හරහා YouTube එකෙන් පිරිසකට ඔයාගේ වීඩියෝ එක පෙන්නුවාම එතනින් වැඩි පිරිසක් ඔයාගේ වීඩියෝ එක ක්ලික් කරලා තියෙනවා නම් අනිවාර්යෙන්ම CTR එක නැත්නම් click through rate එක වැඩි වෙන්න ඒ reason එක බලපානවා. ඒ ක්ලික් කරපු පිරිසනුත් ඔයාගේ වීඩියෝ එක ලොකු ප්‍රමාණයක් බලලා තියෙනවා නම් අනිවාර්යෙන්ම average view duration එක වැඩි වෙන්නත් බලපානවා. average view duration එකත් වැඩි වෙනවා කියන්නේ YouTube algorithm එක තේරුම් ගන්නවා මේ content එක මේ channel එක අනිවාර්යෙන්ම අලුත් තව පිරිසක් අතරට ගෙනියන්න ඕන කියලා. මේ අද මම කතා කරපු analytics තුන ඔයා හරියට මොනිටර් කරොත් ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ content එක සහ ඔයාගේ සමස්තයක් විදිහට ඔයාගේ channel එක ලොකු growth එකකට අරගෙන යන්න. ඉතින් අනිවාර්යෙන්ම මේ analytics ඔයා follow කරනවද සහ ඔයා channel එක grow කරගන්න මොන වගේ tipsද මොන වගේ tricksද use කරන්න කියලා comment section එකේ add කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ Patreon account එක මතක් කරනවා YouTube සම්බන්ධව මොකක් හරි help එකක් ඕන නම් ඔයාලට හැකියාව තියෙනවා අපේ Patreon community එකට join වෙන්න. ඒකට අවශ්‍ය කරන links මම description area එකේ note down කරලා තියෙනවා. ඒ වගේම සුභාරංචියකුත් තියෙනවා කියන්න. අපේ CREATIVEARTLK main channel එක British Way Popular Award YouTube category එකට nominate වෙලා තියෙනවා. ඉතින් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා CREATIVEARTLK සහ අපිව ඒ තැනට සහ ඒ නොමිනේට් වෙන තැනට අරන් ගියාට. ඉතින් ආයෙත් අලුත් ටියුටෝරියල් එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම SG Fernandez ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. This is your space.